ආයිබෝවන් ඩොක්ටර් ඩී channel එකට ඔබ සැම සාදරයෙන් පිළිගන්නවා. LinkedIn භාවිත කරලා ජොබ් එකක් හොයාගන්න පුළුවන් ක්‍රම 5 පිළිබඳව අද අපි කතා කරමු මේ වීඩියෝ එකේ. මේ සඳහා ඔයගොල්ලෝ පළමුවෙන්ම linkedin.com කියන වෙබ්සයිට් එකට යන්න. ඊට පස්සේ තාමත් ප්‍රොෆයිල් පේජ් එකක් හදාගෙන නැත්නම් මෙතන මේ උඩ තියෙන join now කියන link එක ක්ලික් කරන්න. එතනට email address එකක් සහ password එකක් දීලා agree and join කියන බටන් එක press කරන්න. පසුව මේ විදිහට application එක පුරවලා ඕගොල්ලන්ට පුළුවනි profile එක create කරගන්න. email එකට ආව code එක මෙතන enter කරලා email එක verify කරගන්න. එතන looking for a job කියන එක select කරන්න. what kind of jobs you are looking for කියන එකට ඔයාලා search කරන job එක මෙතන දාන්න. එයා with recruiters කියන එක කැමති නම් on කරලා තියන්න. මේ QR code එක පාවිච්චි කරලා ඕගොල්ලන්ට app එක ගන්නත් පුළුවනි. එතන පෙන්වන profile page වල ඔයගොල්ලෝ දන්න කෙනෙක් ඉන්නවා නම් ඒ අයත් එක්ක connect වෙන්න. මෙතන දැන් skip for now එහෙම නැත්නම් next කියලා ගහපුවාම මේ විදිහට තැනක් එනවා. are you looking for a job right now කියන එක yes කියලා ගහපුවාම එන questionnaire වලට මේ විදිහට උත්තර දීලා මේ profile එක හදන එක complete කරගන්න. පළවෙනි method එක තමයි easy apply. මේ සඳහා තියෙන මේ jobs කියන field එකට ගිහින් search කරන්න job එක ඔයාලා apply කරන ඒ වගේම මෙතන apply කරන area එක අපි දාමු මෙතන Canada කියලා. එතන search කරාම ඕගොල්ලන්ට පෙනෙයි මේ විදිහට ගොඩක් jobs එනවා. මෙතන easy apply කියන එක click කරන්න. මෙතන එන්නේ easy apply කියන්නේ මේක LinkedIn එක ඇතුළේම ඕගොල්ලන්ට පුළුවන් මෙතනට ගිහිල්ලා apply කරන්න. ඒ apply කරනකොට මතක තියාගන්න ඕගොල්ලන්ගේ profile එක මේ hiring managers ලා බලනවා. ඒ නිසා ඕගොල්ලන්ගේ resume එකේ විදිහට ඔයාගේ profile එක update කරන්න. apply කරන්න කලින් profile එක update කරගන්නත් අමතක කරන්න එපා. දෙවෙනි ක්‍රමය තමයි Taman වැඩ කරන්න කැමති company එකේ employees ත් එක්ක connect වෙන එක. මේ සඳහා company name එක search කරලා ඒ company එකේ site එකට යන්න. ඒ link click කරමු. click කරලා ඕගොල්ලන්ට පුළුවන් මෙතන people කියන වෙබ්සයිට් එකට යන්න. මෙතනින් පෙන්නනවා LinkedIn profile තියෙන ඒ company එකේ වැඩ කරන අය. එතන ඕගොල්ලෝ දන්න කෙනෙක් ඉන්නවා නම් ඒගොල්ලොත් එක්ක connect වෙනකොට මේ screen එකේ තියෙන විදිහේ message එකක් දාලා ඒගොල්ලන්ගෙන් help එකක් ගන්න පුළුවන්ද කියලා බලන්න. job එකක් හොයාගන්න තුන්වෙනි ක්‍රමය තමයි Taman වැඩ කරන්න කැමති company name එක search කරලා ඒ company එකේ advertise කරලා තියෙන jobs හොයාගන්න එක. මේ සඳහා company name එක search කරලා ඒ company එකට ගිහින් jobs කියන තැන click කරන්න. click කරාම company එක අනුව ඕනට පෙනේ සමහර companies වල ගොඩාක් jobs තියෙනවා. මෙතන මේ company එකේ jobs 2000ක් විතර තියෙනවා. ඒකට Taman කැමති එක හොයාගන්න අපි කැමති කැනඩා වැඩ කරන්න නම් අපිට පුළුවන් කැනඩා කියලා දාලා search කරලා narrow down කරගන්න. මේ විදිහට කරාම ඕගොල්ලන්ට පේනවා 2000 ගණන් තිබුණ jobs 100 ගණනක් විතර පේන්නේ. ඊට පස්සේ ඕගොල්ලන්ට පුළුවන් මේ jobs වලට කෙලින්ම මෙතනින් apply කරන්න. ඊළඟ ක්‍රමය තමයි LinkedIn website එකට ගිහිල්ලා talent acquisition manager worldwide කියලා search කරන්න. search කරාම ඉන්න managers ලගේ විස්තර එනවා. ඊට පස්සේ පුළුවන් මෙතෙන්ට ගිහින් jobs නෙමෙයි මේ people කියලා connect කරන්න. 690,000 results එනවා. ඊට පස්සේ locations කියන ගිහිල්ලා Canada හරි Taman කැමති තැනක් මෙතනින් select කරලා show results කියලා ගහන්න. 17,000 results එනවා. ඊට පස්සේ connections වලට ගිහිල්ලා first second third කියලා මේ විදිහට connection වලින් Tamanගේ යාළුවෙක්ද නැත්නම් කෙලින්ම ඔයගොල්ලෝ දන්න කෙනෙක්ද කියලා මෙතනින් එන්නේ. show results කියලා එතන filter කරන්නත් පුළුවනි. current company එක කියලා company එකෙන් ඔයගොල්ලෝ search කරන්නත් පුළුවනි. මගේ school එක මොකද්ද? ඔය විදිහට මෙතනින් තව මේක filter කරලා බලන්නට පුළුවන්. ඊපස්සේ අපි මෙතන බලමු current company එක instead කියන එක click කරමු. show results. දැන් ඔයගොල්ලෝ බලන්න 5 results තියෙන්නේ. ඉතින් මේ ඉන්නේ home instead කියන company එකේ hire කරන recruiting specialist ලා. ඊට පස්සේ ඔයගොල්ලෝ පොනේ මේගොල්ලොත් එක්ක connect වෙලා ඒ හරහා jobs හොයාගන්න. ඊළඟ ක්‍රමය තමයි job alert වලට subscribe කරන්න. මේකේ තියෙන වාසිය තමයි job එකකේ දානකොටම ඕගොල්ලන්ට ඒක alert එක එනවා. එතකොට ඕගොල්ලන්ට පුළුවන් first candidate වෙන්න. එතකොට මුලින්ම එන resume එකට ගොඩක් HR managers ලා බලනවා. ඒ නිසා එතනත් වාසියක් තියෙනවා. ඒ සඳහා මේ jobs කියන tab එකට යන්න preferences වලට ගිහිල්ලා මෙතන තියෙනවා job alerts කියලා. job alerts click කරලා you have no job alerts there. එතන search for jobs කියලා ගහමු. search for jobs කියලා ගහලා
caregiver worldwide අපි සර්ච් කරමු. 1924ක් මෙතන රිසල්ට්ස් එනවා. නමුත් උගන්න මෙච්චර ඇලර්ට්ස් එනකොට ඒක ඊට අමාරුයි. එනි all filters කියන තැනට ගිහිල්ලා ඔතනින් ෆිල්ටර් කරන්න. most recent job එහෙම නැත්නම් most relevant job කියලා දාන්න පුළුවන් experience level එක. company එක මොකද්ද? ඔයාලා කැමති company එකක් තියෙනවා නම් මෙතන ඒක සර්ච් කරලා ඔයාලට දාන්න පුළුවන්. කොයි company එකේද ඔයගොල්ලෝ වැඩ කරන්න කැමති කියලා. නමුත් ඔයගොල්ලෝ ඕනම company එකක වැඩ කරන්න කැමති නම් ඒක open තියාගන්න. ඉතින් ඔයගොල්ලන්ට පේනවා මෙතන කොයි විදිහට තියෙනවද. අපි බලමු මේ කැනඩා කියලා මෙතන දාමු. කැනඩාකට දාපුවාම show 9 results. අපිට ඇත්තටම easy apply කියන එකත් අවශ්‍ය නැහැ. jobs in Canada 232ක් එනවා. set alerts කියන එක ක්ලික් කරන්න. අලුතෙන් job එකක් දානකොට ඔයගොල්ලන්ගේ email එකට එනවා. එතකොට ඔයගොල්ලන්ට පුළුවන් email එක බලලා LinkedIn site එක හරහා apply කරන්න. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක ඔයගොල්ලන්ට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. ඔයාලා තාමත් මගේ channel එකට subscribe කරලා නැත්නම් subscribe කරලා like කරලා share කරන්නත් අමතක කරන්න එපා. ඉතින් මේ වගේ වීඩියෝ එකකින් අපි නැවතත් හම්බ වෙනතුරු ඔබ සැමට අයබෝවන්.